අද ගෙනාවේ ඔයා අනිවාර්යෙන්ම රස බලන්න ඕනේ රෙසිපි එකක්. ඕන දෙයක් එක්ක කෑවුණු තැන කන්න පුළුවන්. මේක හදන්න අපි පාවිච්චි කරන්නේ බෝල බටු. බෝල බටු හොයා ගන්නම නැත්නම් ඔයාට පුළුවන් සාමාන්‍ය වම්බටු වලිනුත් මේක හදලා බලන්න. හැබැයි මේකේ හරිම රස ටෙක්ස්චර් එක එන්නේ බෝල බටු වලින් කියලා තමයි මට කිව්වේ. එලින්ම අපි පිකල් පේස්ට් එක හදාගමු. තෙල් ටිකක් රත් වෙන්න තියලා සූදුරු, තල, රටකජු තෙලේ ටිකක් බැද ගන්න. ඊළඟට අපි ඒක ග්‍රයින්ඩ් කරලා මේ වගේ පේස්ට් එකක් වෙන්න හදා ගන්නවා. දැන් මේ භාජනයේටම තෙල් ටිකක් එකතු කරලා අබ, උළුහල්, කරපිංචා බෙදෙන්න දෙන්න. අබ පුපුරගෙන එනකොට ඒකට අපි කොටාගත්ත රටකජු ටිකක් එකතු කරනවා. ඒ ටිකත් බැදුනට පස්සේ අපි කපාගත්ත බෝල බටු ටික එකතු කරනවා. හදාගත්ත තෙම්පරාදුවත් එක්ක බටු ටික හොඳට කවලම් කරලා අඩු ගින්දරේ අපි මේක තැම්බෙන්න දෙන්න ඕනේ. මේ ගානට තැම්බිලා ආවට පස්සේ මේක ටිකක් ආපහු කලවම් කරලා අපි ඒකට මිරිස් කුඩු, ලස්සන පාටක් එන්න කාකුඩු චුට්ටක්, ලුණු එකතු කරනවා. දැන් මේ ටිකත් හොඳට කවලම් කරගන්න. ලිප් එකේ ගින්දර මීඩියම් හීට් එකේ තියාගෙන අපි දැන් මේකට අපි කලින් හදාගත්ත පේස්ට් එක එකතු කරනවා. අඩියල්ලන්නේ නැති වෙන්න මේක සැරෙන් සැරේ පොඩ්ඩක් කවලම් කරගන්න. ඔන්න දැන් අවසානයේ අපි මේකට සීම්බලයිස්ම එකතු කරනවා. දැන් මේ සේරම හොඳට කවලම් කරගෙන තෙල් පෑදෙනකන් අඩු ගින්දරේ හිඳෙන්න දෙන්න. ඔයා දන්නවද මේ පිකල් එක ඔයාට මාසයක් කල් තියා ගන්නත් බලන්න. දැන් රස බලන වෙලාව. ගිහින් එන්න සුබ දවසක්.